ප්‍රශ්නයක් හදපු මේක හොඳේ. මන්දිරයේ සඳලු තලේ මට නුඹ රුව පේනා සීත රැයේ තනියම හිඳ මම නුඹ ගැන හිතනා. මම පිස්සෙක් වගේ හොයන් ආවේ ආලේ. තවම ඇයි පිළිතුරක් මට නුඹෙන් ආවේ? මල් වැස්සා මම වසන වදින්න එපා ඇස් වන කැමැත්ත නුඹ දුන්නම අතහැරලා අන්තපුර ඉන්න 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 අස මම නුඹ ළඟේ. දෙක පුලේ දැවටෙන මගේ තෝල් මතේ. ඇවිදා යදි හවසක මම හඳ මතේ. නුඹ ගැරුව සිතම් කළා මම තරුවකේ. ඉඟ පදපන් දමල හැඩ වැඩ ඒ පිස්සු වඩපන් මං ඉදි ළඟ ළඟ ඒ මට ප්‍රතිවාද යදි උඹ දුර ඒ කෙල මචං හීන දාගන්න ඉඟ පදපන් දමල හැඩ වැඩ ඒ. One eternity later. Hello guys, ඉතින් කොහොමද? බොක්ස් ප්‍රාඩෝ එකේ දැන් ටියුන් අප් එක ගැහුවා. මේ කන්ද තමා මේකේ ඇද්දේ නැත්තේ කලින්. ලෝ එකේ ඇද්දේ නෑ, D එකේ ඇද්දේත් නෑ, ෆෝර් වීල් දාලා තමයි ඇත්තටම ඇද්දේ. මොකද ටියුන් අප් දැකලවත් තිබ්බේ නෑ ජිප් එක. හොඳටම සුපිරියටම ටියුන් අප් එක ගැහුවා මම. දැන් ස්ටාර්ට් කරලා බලමු. දැන් මම ලෝ එකේ සෙකන්ඩ් එකේ නෙමෙයි D එකේ තමා මේ කන්ද අදින්නේ. හරිද? දැන් මම D එකට දාමු. D එකේ තමා ඩ්‍රයිව් එකේ තියෙන්නේ දැන්. රයිට්, අපි බලමු කන්ද අදින්න. මේකේ මේ එන්ජින් ලයිට් පත්තු වෙනවා. ඒවා පොඩි සෙන්සර් ප්‍රශ්න ඒවා ඉතින් ගණන් ගන්න එපා. අම්මට සිරි. කොහමද? අදිනවා බබා වගේ මේ. උඩටම ගන්න පුළුවන්. ආයේ අපි රිවර්ස් එකට ගිහිල්ලා ආයෙ එකපාරක් එමු බලන්න. මේක මේ ටියුන් අප් දැකලා තිබ්බෙත් නෑ. මම සුපිරියටම හදලා තියෙන්නේ දැන් එන්ජින් එක හිර වෙලා තිබ්බේ කලින්. ඉතින් දැන් ෆ්‍රී එකේ ස්මූති දුවන්න හදලා තියෙන්නේ සුපිරියටම.